ඔයා මාව තරහ ගස්සනවා. තරහ ගස්සන්න නම් එපා මාව. හොඳද? ඔයා මාව අඬවනවා. අඬවන්න නම් එපා මාව. මෙන්න මේ විදියට කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඔයා මගේ channel එකත් එක්ක අලුතින් එකතු වෙන යාළුවෙක් නම් ඔන්න ඔයාලට පුළුවන් මේ දැම්මම channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාන්න, යාළුවොත් එක්ක share කරගන්න මගේ videos අමතක කරන්නත් එපා. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයා මාව අඬවනවා. කොහොමද කියන්නේ ඔයා මාව අඬවනවා කියලා? you කියන්නේ ඔයා. cry කියන්නේ අඬනවා. එතකොට අඬවනවා කියලා කියන්නේ make me cry. මාව අඬවනවා කියලා කියන්නේ make me cry. එතකොට ඔයා මාව අඬවනවා කියලා කියන්නේ you make me cry. හරි. එතකොට මෙතන තිබුණා ඇය මාව අඬවනවා කියලා. නේද? she makes me cry. අන්න make එක S එකක් එකතු වෙලා makes බවට පත් වුණා නේද? එහෙනම් ඔහු මාව අඬවනවා නම් he makes me cry. he makes me cry. කොහොමද කියන්නේ මාව අඬවන්න එපා කියලා? එපා කියලා කියන්නේ don't. එතකොට cry කියන්නේ අඬවනවා. make me cry කියන්නේ අඬවනවා. එතකොට don't make me cry කියන්නේ මාව අඬවන්න එපා. don't make me cry. don't make me cry. don't make me cry. don't make me cry. මාව අඬවන්න එපා. ඔයා මාව හිනස්සනවා කියලා කොහොමද කියන්නේ? you make me laugh. you make me laugh. එතකොට මාව හිනස්සන්න එපා කියලා කොහොමද කියන්නේ? don't make me laugh. don't make me laugh. don't make me laugh. don't make me laugh. මාව හිනස්සන්න එපා. එතකොට කොහොමද කියන්නේ? ඔයා මාව තරහ ගස්සනවා. ඔයා මාව තරහ ගස්සනවා කියලා කියන්නේ you make me angry. you make me angry. එතකොට මාව තරහ ගස්සන්න එපා කියලා කියන්නේ don't make me angry. don't make me angry. don't make me angry. එතකොට මෙහිදී you වෙනුවට තිබුණ නම් he එක she එක එහෙනම් කොහමද make එකට s එකක් එකතු වෙනව නේද? එහෙනම් she makes me angry. she makes me angry. ඇය මාව තරහ ගස්සනවා. he තිබුණ නම් ඒත් එහෙමයි නේද? he makes me angry. ඔහු මාව තරහ ගස්සනවා. ඔයා මාව තරහ ගස්සනවා නම් එතකොට you make me angry. එතකොට make හරිද? s එකක් දාන්නේ නැහැ එතන. ඔන්න ඔයාලට සමහර තැන්වලදී ඇහෙලා ඇති ladies and gentlemen make some noise නේද? ඒ විදියට ඒ කියන්නේ සද්දයක් දෙන්න කියලා කියන්නේ. නෝනාවරුනි මහත්තුරුනි සද්දයක් දෙන්න කියලා කියන්නේ අත්පුඩියක් ගහන්න කියලා කියන්නේ. අත්පලසන් නාදයක් දෙන්න කියලා තමයි ඔන්න ඒ වගේ අවස්ථාවවලදී make some noise කියලා එතනින් අදහස් වෙන්නේ. එතකොට මොකද්ද මේ don't make any noise කියලා කියන්නේ? don't make any noise. don't make any noise. ඒ කියන්නේ කිසිම සද්දයක් කරන්න එපා නේද? කිසිම සද්දයක් කරන්න එපා කියලා තමයි එතන don't make any noise කියලා අදහස් වෙන්නේ. Thanks for watching.